දැන් මේකට ඔයාලට කෝඩ් මුකුත් ඕනේ නෑ. කෙලින්ම එන්න ඔයාලා යා අපේ කාගේ හරි ID එක බලන්න යාන් එතනට ඇවිල්ලා කෙලින්ම ඔයාලා මෙතන ගහන්න ඕනේ. ඔයාලා දන්න ඇති ධනුක අයියව. ධනුක අයියා දන්නේ නැති වෙන්න විදිය නෑ ඔබ. ධනුක අයියාගේ ID එක කෙලින්ම මෙතන ගහන්න ඕනේ. මෙන්න ගයිස් මේ රෙද්ද හිර වෙනවා. ඔය කොහරංගෝ. ඔන්න ගයිස් ආවා. කෙලින්ම දැන් මෙතනට ගියා. ධනුක අයියා ID එක නම් කොපි කරන්න. දැන් ආ මෙතන ගිහුවා ඔන්ලයින් ඉන්නවා. ධනුක අයියා ID එකට ආවට පස්සේ පේනවා ඇති ගයිස් ලයික් තියෙන 85894ක් තියෙනවා. ඒ වගේම තව නෑ කාෆ්ලයි මැප් එකේ අද මං ප්ලේ කරන්න හදන්නේ මේ තුනෙන්ම මේක ගයිස්. ආන් ඒක ඔෆ්ලයින් මැප් එක අද ප්ලේ කරන්න හදන්නේ. අපි සෙට් එකත් එක්ක ප්ලේ කරලා බලමු කොහොමද ආතල්ද ෆන්ද. ඔය ධනුක අයියා ID එක නම් දන්නේ නැති වෙන්න විදියක් නෑ ගයිස්. මොකද එයාගේ ID එක ඔයාලට ඕන තැනකින් ගන්න පුළුවන්. දැන් ඔයාලට දැන් බලන්න පුළුවන් මේ මැප් එක මොන වගේද කියලා බලමු මේ කාෆ්ලයින් මැප් එක. අපි නම් එනවා ගයිස්. ඔයාලට දැන් පොඩි අර සද්දයක් එනවා ඇති. ඒක ගැන වැඩිපුර ගණන් ගන්න එපා ගයිස්. මේ පොඩි අවුලක් මේ කාෆ්ලයින් මැප් එකේ සද්දය එන්නේ මේ රෙකෝඩ් වෙන විදිහට පොඩ්ඩක් ඒ සද්දය ෂෝර වෙලා. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ගයිස්. මේ ඔබේ ඇයි මං දේවල් ආවද හැබැයි අර උඩ පැන පැන ඉන්න මට පේනවා. එන සද්දයක් එනවා ලොකුවට. මේ නම් ගයිස් ඔයාලා වීඩියෝ එක එන්ජොයි කරන්න චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං පොළොවේ ඇවිල්ලා නේ. අට අතල් තුන් තුන් බලන්න කොහොමද මෙන්න මෙතන දඟලන නටනට ඉන්න තියාගන්න ආතල්ල JK කියන විනාඩි ඊට පස්සේ 7 ගානක් චැනල් එක අනිවාර්යෙන්ම මෙතන ගිටාරයක් තියෙනවා. ගිටාර් එකක් තියෙනවා. ඊට පස්සේ තව මෙතන අශ්වයෙක් ඉන්නවා. ඒ කියන්නේ නම් මං හරියට දන්නේ මේ නෑ. තව අශ්වයෙක් ඉන්නවා ආ ඔව් ගයිස්. ගයිස් ජරා සද්දයක් එනවා ඇති. ඒ ගැන වැඩිපුර ගණන් ගන්න එපා. මම රත්තරන් යාළුවනේ. මං අක්ෂය කියන වල වහන් යනවා. මෙතන ගලා වෙච්ච ගෙයක් තියෙනවා. මොන ගෙයක්ද දන්නේ නෑ හොඳ ගෙයක්. මොකට ඇතුළට ගිහින් බලන්න. ආ මේ දිට්ටා පිටිකුණාටුවට වෙච්ච ගෙයක්ද කොහෙද ගයිස්? හිර වෙලා තියෙන්නේ පස් වලින්. තේරෙන්නේ. දිට්ටා පිටිකුණාටුවට අහු වෙච්ච ගෙයක් වගේ. ගයිස් මේක නිකන් අර ගල් කතාවක හිර වෙච්ච ගෙයක් වගේ. තව ගයිස් මේක ඉමෝට් වගේක් තිබුණා. 1 2 3 කියලා ආතල් නේ. ගයිස් අපි ඒ නම් ආතල්. අපි මේක දේනියකට මං ඉස්සර වැඩක් නෑ. ඒක සුපිරි පට්ට. අපි දැන් බලමු තුන්වෙනි එක. තුන්වෙනි එක තමයි ගයිස් නිකන් මේ ඉගිලා වැටිලා වගේ. ඊට පස්සේ හතරවෙනි එක අප්පට. අර මේ පැනකාර මේ දැක YouTube එකේ වීඩියෝ තියෙනවා. බඩ තරහකාරයෙක් මෙහෙම ගහනවා. ටච් එකක් දාන්න. ඒක නම් ආතල් ගන්න තියෙන්නේ. දැන් තව තියෙන ඉමෝට් එකක් මේක. දැන් කකුලෙන් ගහනවා. කපම කපම කපෙන් බලාගෙන ඉන්නවා. බඩ ගහනවා කබරේ වගේ. නවවෙනි උනා බූදි. මං වගේ ගයිස්. නවවෙනි එක. ඒ නෑ මං I N F T F T. පොඩි ජරා සද්දයක් එනවා ඇති. ඒක ගැන වැඩිපුර ගණන් ගන්න එපා ගයිස්. ආතල් ගයිස්. මෙතන ගෙවල් කීපයක්ම තියෙනවා. මැප් එක නම් සුපිරි ගයිස්. පොඩ්ඩක් මේ වගේ මෙව්ව අවුලක් තියෙනවා. මේ කියන්නේ සිග්නල්. Signal guys. පොඩ්ඩක් ඉන්න ගයිස්. සිග්නල් ගල උඩට මාර ආතල් ලැබුණේ ගල උඩින් යන්නේ නෑ. අට්ට ආතල් හොඳේ. ඊට පස්සේ ගල උඩින් යන්නේ නෑ. ඒ හින්දා මං හිතුවා වතුරට ගියා. බලන්න. ඒ ආ ඒකෙන් පස්සේ ගයිස් ටිකක් වෙලා උඩට ආවා. ඊට පස්සේ කොහොම හරි අන්න මට හරියට මේ ඉමෝට් එක නවත්ත ගන්න කොහොමද දන්නේ නෑ ගයිස්. අපිට වාඩි වෙලා ඉන්න පුළුවන් ගයිස් මෙතන. අන්න අතන තුන් දෙනෙක් අහනවා, මං ඌලන්ට ගියේ නෑ නේ කලින්. අපි ඒක ළඟට ගිහින් බලමු මෙතන මොන පිස්සුවක්ද තියෙන්නේ කියලා. මේක එනවා නම් ගයිස් යාළු ටිකක් එක්ක එනවා. පාර්සල් එකක් ගන්න. අපේ පැත්තේ වහිනවා ගයිස්, සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. මම මයික් එකක් යූස් කරන්නේ නෑ. බලන්න යාළුවන්ට ෂෙයා කරලා ඔයාලට සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා කියන්නේ. මම මේ YouTube එකට අලුතෙන් ආවේ. පුවම්ම තියෙනවා. ඒ ඉන්නේ නම් ගයිස් ඔයා හැමෝටම සුබ දවසක්. එහෙනම් ගයිස් අපි වීඩියෝ එක ඉවරයි. මගේ චැනල් එකේ නම හිමාෂ් GK. Subscribe කරලා තියාගන්න මගේ රත්තරන් යාළුවෝ ටිකනේ..